අයිබෝන් හැමෝටම ආදරෙන් පිළිගන්නවා තවත් ඔන් ෂෝ එපිසෝඩ් එකක් එක්ක. ඉතින් අද දවසේ මාත් එක්ක පුරුදු විදිහටම ඉන්නවා මේ පැත්තෙන් ටැවි කොහොමද? මම හොඳින් ඉන්නවා ඒක හොඳින් ඉන්නවා. ඉතින් අද දවසේ ටැවි මොනවද අපි කතා කරන්නේ? ජොබ් ගැන කතා කරමු. ජොබ් ගැන. ඔව්. ජොබ් එක මාර වැදගත් දැන් ඕස්ට්‍රේලියාවට එන එකේට. ජොබ් වල ඉතින් මොනවා ගැනද කතා කරන්නේ? අපි කතා කරමු ස්ටුඩන්ට් විදිහට එන කෙනෙක්ට part time jobs කොහොමද හොයාගන්න පුළුවන් කියලා. හරි. එතකොට ඕස්ට්‍රේලියාවට මුලින්ම එන කෙනෙක්ගේ පළවෙනි ටාස්ක් එක තමයි ජොබ් එකක් හොයාගන්න. ඒ කියන්නේ part time එකක් හෝ full time job එකක්. ඉතින් හැමෝම ලකි නෑ ආපු ගමන් first job එක විදිහට full time job එකක් හොයාගන්න. ඉතින් ගොඩක් අය part time එකකින් තමයි job market එකට enter වෙන්න පටන් ගන්න. අනිත් එක මාර වැදගත් ඕස්ට්‍රේලියාවේ මේ Australian work experience කියන එක. ඒ කියන්නේ අපි ලංකාවේ කොච්චර මේ field එකේ work experience තිබ්බත් මෙහෙදී ඒගොල්ලෝ බලන්නේ Australian work experience කියන factor එක. ඒකට Australian work experience නැත්නම් job එක land කරගන්න තරමක් අමාරුයි. එතකොට අද දවසේ අපි මොනවා ගැනද කතා කරන්නේ? අද දවසේ අපි කතා කරමු අලුතෙන්ම මේ රටට එන ස්ටුඩන්ට් කෙනෙක්ට ජොබ් එකක් හොයාගන්නේ කොහොමද කියලා. ඔය කියන්නේ අලුතෙන්ම ස්ටුඩන්ට් කෙනෙක් හෝ මයිග්‍රන්ට් කෙනෙක් අද විදිහට ආවත් ඉස්සෙල්ලාම ජොබ් එකක් හොයාගන්න මොනවද කරන්න ඕනේ, ඒගොල්ලෝ මොනවද කරන්න ඕනේ සහ ලේසියෙන්ම මොනවද කරන්න පුළුවන් දේවල් කියන එක තමයි අද කතා කරන්නේ. මගේ එක්ස්පීරියන්ස් එකක් එක්ක ඕස්ට්‍රේලියාවට එන කෙනෙක්ට ස්ටුඩන්ට් හෝ වේවා මයිග්‍රන්ට් කෙනෙක් වේවා PR කරන් ආවත් ඉස්සෙල්ලාම හොඳ ජොබ් එකක් හම්බෙන එකක් කරන්න පුළුවන් ලේසිම දේ තමයි Uber Eats. Uber Eats කියන එක ගත්තාම ඒක අපි හැමෝම දන්නවා ලංකාවේ පික්මි Uber වගේම මෙහෙත් තියෙන ප්ලැට්ෆෝම් එකක්. Uber Eats විතරක් නෙවෙයි DoorDash තව වගේම කීපයක් තියෙනවා. එතකොට අලුතෙන්ම රටට එන කෙනෙක්ට ලොකු දේවල් ගොඩක් නැතුව work experience නැතුව තමන්ට පුද්ගලික කනෙක්ෂන්ස් ඇඳුරුම්කම් යාළු හිත මිත්‍රෝ කවුරුත් නැති වුණත් ඉන්ඩිපෙන්ඩන්ට්ලි පටන් ගන්න පුළුවන් දෙයක් තමයි ෆුඩ් ඩිලිවරි කියලා කියන්නේ. එතකොට මේකට මහ ලොකු දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ලීගලි පැත්තෙන් ඔයාගේ TFN එක ABN එක මේ ටික සෝට් අවුට් වෙලා තිබ්බනම් වාහනයක් ඇතා හෝ නැතා හෝ ඔයාට ටක් ගාලා Uber Eats එකත් එක්ක රෙජිස්ටර් වෙන්න පුළුවන්. එහෙනම් අද දවසේ අපි ඉස්සෙල්ලාම Uber Eats එකකට රෙජිස්ටර් වෙලා කොහොමද ෆුඩ් ඩිලිවරි කරන්නේ ඕස්ට්‍රේලියාවේ කියන එක කතා කරමු. හරි. එතකොට Uber Eats වගේ දෙයකට අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ මිනිස්සු රෙජිස්ටර් වෙන්න හරිම ලේසි. මූලික ඩොකියුමන්ට්ස් කීපය අවශ්‍ය වෙන්නේ. ඔයාගේ ABN එක TFN එක වාහනයක් තිබ්බත් නැත්නම් ඔයාලට Uber Eats කරන්න පුළුවන්. අපි විස්තර ඉස්සරහට කියන්න. ඊට පස්සේ මේ app එක මොබයිල් ෆෝන් එකක් අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. අර ඉන්සියුලේටඩ් බෑග් එකක් ඔය වගේ දේවල් කීපයක් තිබ්බනම් බොහෝම ඉක්මනට ඔයාලට මේ Uber Eats එක ෆුඩ් ඩිලිවරි කරන එක පටන් ගන්න පුළුවන්. Uber Eats විතරක් නෙවෙයි ඒ වගේම තව platforms කීපයක් තියෙනවානේ. ඔය හැම එකම app based platform නේ කරගෙන යන්න පුළුවන්. ඉතින් අලුතෙන් මේ කෙනෙක්ට අපි අහන සමහරවිට මම රටට ඇවිල්ලා මාස මෙච්චරයි මාස 6යි මාස 3යි මට part time එකක් නැහැ මට job එකක් නැහැ මොකද්ද මට කරන්න පුළුවන් මට අඳුරු ණය නැහැ ඕස්ට්‍රේලියාවේ මට survive වෙන්න කොහොමද කරන්න පුළුවන් ඉතින් ඒ වගේ ප්‍රශ්න ගැටලු තියෙන කෙනෙක්ට උනත් මේ Uber Eats කියන එක බොහොම ලේසියෙන් පටන් ගන්න පුළුවන් දෙයක් කාගේවත් පස්සෙන් යන්න ඕනේ නැහැ අඳුරු පුණාම අවශ්‍ය නැහැ තමන්ගේ ඉන්ඩිපෙන්ඩන්ට්ලි පටන් ගන්න පුළුවන් දෙයක් ඉතින් Uber Eats එක රෙජිස්ටර් වෙන්න අවශ්‍ය මොනවද කියලා බැලුවොත් එහෙම ඉස්සෙල්ලාම අවශ්‍ය වෙනවා ABN එක. ඕස්ට්‍රේලියාවේ ABN කියලා කියන්නේ Australian Business Number කියන එක. එතකොට ABN එකක් ගන්න විදිය මේ හැම දෙයක්ම ඩීටේල් විදිහට අපි ඉස්සරහට වීඩියෝ එකකින් පෙන්නන්න. නමුත් ඕස්ට්‍රේලියාවට ආපු ගමන් සරලව කිව්වොත් ඔයා අපේ tax file registration number එකක් හදාගන්න. TFN කියලා අපි කියනවා. ඊට පස්සේ TFN එක බේස් කරලා තමයි ABN එක හැදෙන්නේ. මේ දෙකටම online apply කරන්න පුළුවන්. ABN එක හදාගත්තට පස්සේ ඔයාට app එක හරහා register වෙලා ඔයාට ඔයාගේ Uber account එක හදාගන්න පුළුවන්. එතකොට ඔයා Uber delivery කරන්නේ ඔයාගේ වාහනයකින් නම් කාර් එකක් හරි බයික් එකක් හරි මේ ඕන දෙයක් ඔයාට use කරන්න පුළුවන්. ඔයාට driving license එකක් අවශ්‍ය වෙනවා. එතකොට app එක through මේ registration process එකේදී ඒගොල්ලෝ ඔයාට කියනවා police clearance එකක් ගන්න කියලා. police clearance එකකට යම් කිසි මුදලක් ඔයාට ගෙවන්න වෙනවා. app එක through තමයි. ඒක Uber එකෙන්මයි ඔයාගේ police report එක ඔයාට නම් දෙන්නේ. ඊට පස්සේ work rights waiver check කියලා කියනවා. ඒ කියන්නේ අපිට work rights තියනවද කියලා බලනවා. ඒගොල්ලෝ අපිට facility එක දෙන්න කලින් ඒකත් ඔයාට මේ application මේ portal එක හරහාම කරගන්න පුළුවන්. ඒකට මම හිතන්නේ ඩොලර් 2-3ක් වගේ පොඩි ගාණක් වියදම් වෙනවා. ඊට පස්සේ මෙන්න මේ ටික තමයි මූලික අවශ්‍යතාවය වෙන්නේ මේ Uber Eats එක register වෙන්න. Uber Eats කරන් කාර් එකක් තියෙන්න ඕනද? නැහැ. ඇත්තම කතාව කිව්වොත් Uber Eats කරන්න කාර් එකක් තියෙන්න ඕනේ කියලා නැහැ. එතකොට Uber Eats කරන්න ඔයාලට මොටර් සයිකලයක් එතකොට අර මෙහි තියෙන ඉලෙක්ට්‍රික් ස්කූටර්ස්
මේ වගේ දෙයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් ගොඩාක් දකිනවා සිටි එක ඇතුලේ දැන් අපි ගත්තොත් අපි ඉන්නේ පර්ත් වලනේ. පර්ත් සිටි එක ඇතුලේ ගත්තොත් වාහනයක් ආම්බාම් කරන්න හරි අමාරුයි. එතකොට ඒව ඇතුලේ තියෙන පුට් සයිකල් සහ ඊ-ස්කූටර්ස්. ඒගොල්ලෝ අර ලොකු ඉන්සියුලේටර් බෑග් එක කරේ දාගෙන හෙල්මට් දාගෙන සේෆ්ටි ගියර්ස් එහෙම අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕනේ මේ බයිසිකල් පදිනවා නම්. දාගෙන ඒ වලින් තමයි ඒගොල්ලෝ ඩිලිවරි කරන්නේ. ඉතින් සිටි ලිමිට්ස් එක ඇතුලේ ඒ වගේ දෙයක් කරන්න පුට් සයිකල් එකක් හරි ඊ-ස්කූටර් එකක් හරි තිබ්බනම් හොඳටම ඇති. කාර් එකක් අත්‍යවශ්‍යම නැහැ. කාර් එකක් හරියට කාර් එකක් ඇත්තටම සිටි එකේ ගිහිල්ලා වගේ පාකින් හොයන්න ඕන. ඔය ආසේ ට්‍රැෆික් ලයිට් පදිනවා, දඩ වදිනවා, පාකින් ඕඩර් එක අරගෙන ඉන්නේ දඩයක් වෙලා. ඔව් ඕඩර් එක අරගෙන ඕඩර් එකේ හම්බ කරන ගානට වැඩිය අන්තිමට දඩයක් ගෙවන්න වෙන්න පුළුවන්. ඉතින් සිටි ඒරියා එක වගේ යනවා නම් ওই වාහනයක් කිසිම දෙයක් නැතුව අඩුතර ඩ්‍රයිවිං ලයිසන් එකක්වත් අවශ්‍ය නැහැ. ඔයාලට බයිසිකල් එකකින් Uber Eats කරනවා නම්. ඉතින් අර ඩ්‍රයිවිං ලයිසන් එක නැති ළමයින්ට උනත් ටක් ගාලා ඒ වගේ දෙයක් කරන්න පුළුවන්. ඉතින් අන්න ඒක තමයි වටිනාකම. ඉතින් ඔප්ෂන්ස් ගත්තොත් එහෙම මෙහෙ බයිසිකල් ඔප්ෂන් එක තියෙනවා. මෙහෙ මෝටර්සයිකල් එකක් පදින්න පුළුවන් නම් ඔයාලට බයික් එකක් පදින්න පුළුවන් නම් ඒ ඔප්ෂන් එක තියෙනවා. එහෙම නැත්නම් ඊ-ස්කූටර් එකක් වගේ යූස් කරන්න පුළුවන්කමක් තියෙනවා නම් පර්චේස් කරන්න පුළුවන් නම් ඔයා ආපු ගමන් ඔයාලට ඊ-ස්කූටර් එකක් උනත් ඔයාගේ Uber Eats හෝ DoorDash delivery වලට යූස් කරන්න පුළුවන්. මේ process එක හරිම ලේසි. සතියේ දෙකයි registration එකට යන්න ඔයාලට අවශ්‍ය documents ටික ඔක්කොම තියෙනවා නම් එතනින් ඉඳන් immediately ඔයාලට delivery කරන්න පටන් ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාලට කාර් එකක් තියෙනවා නම් valid driver's license එකක් ඕන. එතකොට ඔයාගේ තියෙන international driver's license එක පාවිච්චි කරන්න පුළුවන් මේකට. හැබැයි ඔයා ඉන්න states අනුව ඔයාගේ international driver's license එකේ පාවිච්චි කරන්න පුළුවන් කාලය සහ condition වෙනස් වෙන්න පුළුවන්. එතකොට අපි ඉන්නේ Perth Western Australia. මේකෙදී student කෙනෙක් හැටියට ඉන්න period එක ඇතුලේ ඔයාගේ international driver's license එක, ඒ කියන්නේ Sri Lankan driver's license එක ඒක English වලින් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් එතකොට මේ ටික තියෙනවා නම් ආපු ගමන් කාර් එකක් ගන්න පුළුවන් නම් driver's license එක තියෙනවා නම් TFN ABN හදාගෙන තියෙනවා නම් සතියක් ඇතුළත ටක් ගාලා register වෙලා ඔයාලට delivery එකක් යන්න හදා ගන්න පුළුවන් part time job එකක් විදිහට. දැන් Uber Eats කරොත් ලාභයක් තියෙනවද survive වෙන්න පුළුවන්ද? Uber Eats කරොත් ලාභයක් නැත්තේ නැහැට ඇවි survive වෙන්න පුළුවන්. නමුත් මහ ලොකු ඉතුරුක් කරන්න අමාරුයි Uber Eats විතරක් කරලා. මොකද සාමාන්‍යයෙන් Uber Eats කරන කෙනෙක්ට පැයකට සාමාන්‍යයෙන් $25ක් 30ක් අතර ගාණක් හොයාගන්න පුළුවන් පැයකට. හැබැයි පැයකට $25ක් 30ක් කියලා කියන ගාණ ඕකේ වුණාට අපි බලන්න ඕනේ vehicle එකේ wastage එක තියෙනවා, petrol තියෙනවා, insurance, rego, මේ registration, vehicle registration මේ හැම එකටම යන එකත් එක්ක බැලුවොත් job එකක් කරලා පැයට 25ක් හොයන එකයි Uber Eats delivery කරලා පැයට 25ක් හොයන එකයි අතර compare කරලා බැලුවොත් ඇත්තටම ලොකු වාසියක් නැහැ. නමුත් මේකේ වාසිය තියෙන්නේ ඔයා අලුතෙන්ම ඕස්ට්‍රේලියාවට ආව නම් ඔයාට කරන්න ජොබ් එකක් නැත්නම් වෙන ස්ටඩි කරන අතරතුර හෝ මොනවා හරි කරන අතරතුර ඔයා ඉතුරු වෙලාව නිකන් ජොබ් එකක් හොයලා ගෙදරට වෙලා නම් ඉන්නේ. අන්න ඒ වෙලාවත් එක්ක කම්පෙයාර් කරලා බැලුවොත් මේකෙන් හම්බ කරන ගාන ඔයාට වටිනවා. ඊට අමතරව පර්සනලි මගේ එක්ස්පීරියන්ස් එක ගත්තොත් වීකෙන්ඩ් එක තමන්ට නිවාඩු වෙලාවක තමන්ට එළියට යන්න කන්න බොන්න අවශ්‍ය කරන පොකට් මනි එක හොයාගන්නවත් ඔයාට Uber Eats account එකක් යූස් කරන්න පුළුවන්. extra income එක. එතකොට විශේෂයෙන්ම තියෙන්නේ ඔයාට හොඳ සල්ලියක් හම්බ කරන්න ඕන නම් මේ drive කරලා Uber කරලා හරි මොනවා හරි කරලා හොඳ මුදලක් හොයන්න ඕන නම් ඔස්ට්‍රේලියාවට ආපු ගමන් ඉක්මනට පුළුවන් තරම් ඉක්මනට ඔස්ට්‍රේලියන් driver's license එක ගන්න. ඔස්ට්‍රේලියන් driver's license එකයි තරමක් අලුත් හොඳ කාර් එකයි තිබ්බොත් ඔයාලට Uber ride කරන්න පුළුවන්. ඒ කියන්නේ Uber drivers like කියන්නේ cab taxi වගේ කරන්න පුළුවන්. එතකොට Uber හා මේ දිනවා තව platforms කීපයක් ඒවට web based platform මේව අතරේ මම දන්න personally දන්න කට්ටිය ඉන්නවා. දවසකට $600 ඉඳලා 1000ටත් වැඩිය දවසකට හොයන කට්ටිය මේ ටැක්සි කරනවා. ඉතින් ඩ්‍රයිවර්ස් ලයිසන් එක ඔස්ට්‍රේලියන් එකටක් ගාලා ගන්න පුළුවන් නම් තරමක් හොඳ අලුත් වාහනයක් ගන්න පුළුවන් නම් ඒගොල්ලෝ දීලා තියෙන ස්පෙක්ස් වලට හරියන ටක් ගාලා පුළුවන් තරම් ඉක්මනට Uber driving වලට මාරු වෙන්න. හැමෝටම එහෙම පුළුවන්ද කියලා කියන්න බෑ. මම පර්සනලි දන්නවා දවසකට $600 ඉඳන් 1000ට වැඩි ප්‍රමාණයක් දවසකට හම්බ කරන Uber drivers-ලා. ඉතින් හොඳ මුදලක් හම්බ කරන්න ඕන නම් අර පැත්තට යන්න. නමුත් Uber Eats වගේ එකක් ඉතින් ආපු ගමන් driver's license එක ගන්න ටිකක් අමාරුයි. හොඳ වාහනයක් ගන්න එක අමාරුයි. තමන් settle වෙලා මේ වැඩ ටික කරගන්නකම් Uber Eats කියන්නේ පැත්තකින් පොඩි ආදායමක් හොයාගන්න හොඳ option එකක්. දැන් food delivery ගැන ගත්තොත් Uber Eats තියෙනවා, DoorDash තියෙනවා. ඒකට මේ වගේ එකක් පටන් ගන්නවා නම් අපි දැනගෙන ඉන්න ඕනේ දේවල් මොනවද?
දැනගෙන ඉන්න කියනට ඇවි මූලිකම අවශ්‍යතාවය තියන්නේ තමන්ට ඔය ඩ්‍රයිවර්ස් ලයිසන් වාහනයක් ඒ අවශ්‍ය කම්ප්ලයන්ස් ඒ දේවල් ටික කරගන්න එකනේ. ඊට අමතරව විශේෂ ටිප්ස් කීපයක් තියෙනවා මගේ අත්දැකීමෙන් මම ඉගෙන ගත්තා. ඒ කියන්නේ අංක 1 Uber විතරක් රෙජිස්ටර් වෙලා ඉන්න එපා. අපි දකිනවා මෙහි කරන ගොඩක් කට්ටිය Uberත් එක්ක තව ෆ්ලැට් DoorDash හෝ තව මොනවා හරි ප්ලැට්ෆෝම් එකකට රෙජිස්ටර් වෙලා ඉන්නවා එකම ෆෝන් එකේ එකම ඇප් එක දාගෙන. එතකොට Uberත් එක්කම ඒ වෙලාවේ DoorDash එකකුත් කලෙක්ට් කරගෙන යන ගමන් දාගෙන යන්න පුළුවන්. ඒ වගේ ඔප්ෂන්ස් ගන්නවා. විශේෂයෙන්ම Uber Eats, DoorDash වගේ ප්ලැට්ෆෝම් වලට රෙජිස්ටර් වෙද්දී තනියම තමන් ඇප් එක ඩවුන්ලෝඩ් කරන් රෙජිස්ටර් වෙනවට වැඩිය තමන්ගේ යාළුවෙක් ඉන්නවනම් එයාගෙන් අහලා බලන්න රෙෆරල් කෝඩ් එකක් ගන්න පුළුවන්ද කියලා. උදාහරණයක් විදිහට මම දෙන රෙෆරල් කෝඩ් එකකින් ඔයා ජොයින් වුණොත් ඔයා ඒ රයිට්ස් ගන්නත් තියෙන ඒක කම්ප්ලීට් කරොත් ඔයාට කෑෂ් රිවෝඩ් එකකුයි ඔයාගේ රෙෆරල් කෝඩ් එක දුන්නේ යාළුවට කෑෂ් රිවෝඩ් එකක් හම්බ වෙනවා. එතකොට ඔය දෙන්නටම රයිට්ස් ගන්න කම්ප්ලීට් කරා මොන හරි අමතර බෙනිෆිට් එකක්. ඒකට ඔයාලා මහන්සියක් වෙන්න ඇඩිෂනල් බෝනස් එකක්. හැබැයි ඔයා ඩිරෙක්ට්ලි ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන රයිට්ස් ගන්න කම්ප්ලීට් කරාට ඔයාලට මේ බෙනිෆිට් එක හම්බෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ විශේෂ ලින්ක් එකක් අපි මේකෙත් පල්ලෙහාට දානවා. ඒක මගේ රෙෆරල් ලින්ක් එක. ඔයාලට කැමති නම් ඒක පාවිච්චි කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට ඇවි අද දවසේ අපි කතා කරනවා ඕස්ට්‍රේලියාවේ ජොබ් එකක් part time ජොබ් එකක් කරන්න අවශ්‍ය කරන ක්වොලිෆිකේෂන්ස් හදාගන්න පුළුවන් සර්ටිෆිකේට් ප්‍රෝග්‍රෑම්ස් 5ක් ගැන. එතකොට ඇවි අංක 1 RSA Responsible Serve of Alcohol Certificate එක. ඊට අමතරව Construction White Card, Certificate in Security Operation, Food Safety, ඒ වගේම WWCC Working with Children Check Australia. මෙන්න මේ ප්‍රෝග්‍රෑම් 5 ගැන අද අපි කතා කරනවා. RSA එක වැදගත් වෙන්නේ මොන වගේ ජොබ් එකකටද? RSA Responsible Serve of Alcohol මේ සර්ටිෆිකේෂන් එක ඔයා රෙස්ටොරන්ට් සම්බන්ධව ජොබ් එකක් කරනවා නම් විශේෂයෙන්ම බාර් එකක ඇටෙන්ඩන්ට් ඒ වගේම රෙස්ටොරන්ට් පබ්ස් රෙස්ටොරන්ට් වල වැඩ කරන කට්ටියට ගන්න පුළුවන් සර්ටිෆිකේෂන් එකක් තමයි මේක. ඒ කියන්නේ ඇල්කොහොල් සර්ව් කරන ඕනෑම රෙස්ටොරන්ට් එකක පබ් එකක වැඩ කරන කෙනෙක්ට ගන්න ඕනේ. හරියටම හරි. ඇල්කොහොල් සර්ව් මැන්ඩටරි. ඇල්කොහොල් සර්ව් කරන කෙනෙක් හෝ ඇල්කොහොල් සම්බන්ධව ඕනම කටයුත්තක් කරන කෙනෙක් ගත යුතු නීතියෙන් මැන්ඩටරි සර්ටිෆිකේෂන් එකක් තමයි ඕස්ට්‍රේලියාවේ RSA එහෙම නැත්නම් Responsible Serve of Alcohol Certification එක. එතකොට මේ ප්‍රෝග්‍රෑම් එකේදී මේ සර්ටිෆිකේට් ප්‍රෝග්‍රෑම් එක ගත්තොත් ඩියුරේෂන් එක බොහොම කෙටි කාලයක් තියෙන්නේ. හරියට කරොත් දවසකින් කරලා ඉවර කරන්න පුළුවන්. සහ මේක ඔන්ලයින් කරන්න පුළුවන්. කොස්ට් එක ගත්තොත් $25 ඉඳලා උඩට කරගෙන යන්න පුළුවන්. හරියට කරගත්තොත් දවසින් ඉවර කරගෙන සර්ටිෆිකේට් එක දවස් කිහිපයක් ඇතුළත ඒගොල්ලෝ ඊමේල් කරනවා ගෙදරට. එතකොට මේ ප්‍රෝග්‍රෑම් එකේදී මේන්ලි කරන්නේ ඇල්කොහොල් හා ඇල්කොහොල් ඕස්ට්‍රේලියාවේ සර්ව් කරන එක සම්බන්ධව තියෙන නීති රීති සහ රෙගියුලේෂන්ස් ගැන සර්ටිෆිකේෂන් එකක් තමයි ඔයා මේන්ලි ගන්න. ඒ කියන්නේ කාට හරි ඩෝප් වෙලා වැඩි වුණොත් මොකද කරන්නේ? කවුරු හරි වයලන්ට් විදියට හැසිරෙනවා නම් මොකද කරන්නේ? ඊට අමතරව කඩ කරන්න පුළුවන් බැරි කඩ නොකළ යුතු නීති රීති මොනවද? මෙන්න මේ වගේ දේවල් තමයි. ඔකේ බීලා වැඩි වගේ තේරෙනවා නම් ඒ වගේ කෙනෙක්ව තරහක් කියන්නේ ප්‍රොවොක් කරන්න නැතුව හරියටම ඒ වගේ ඉන්ටොක්සිකේටඩ් කස්ටමර් කෙනෙක්ව කොහොමද ඩීල් කරන්න කියන එක සම්බන්ධව ඔයාට දෙන සර්ටිෆිකේෂන් එකක් තමයි මේ RSA කියන එක. මේක ඕස්ට්‍රේලියාවේ හැම ස්ටේට් එකකම ඔයා ලිකර් එක සම්බන්ධ ජොබ් එකක් කරනවා නම් මැන්ඩටරි ක්වොලිෆිකේෂන් එකක් වෙලා තියෙනවා. මේක ඕස්ට්‍රේලියාවේ ඉන්න කෙනෙක්ට ඔන්ලයින් කරන්න පුළුවන්. ෆිසිකල් ලෙක්චර්ස් වලට යන්න අවශ්‍යතාවයක් නැහැ. සාමාන්‍යයෙන් අර මං කිව්වා වගේ දවසක් වගේ කාලයක් ඇතුළත මේක කම්ප්ලීට් කරගන්න පුළුවන් සහ කොස්ට් එක බොහොම අඩුයි. නමුත් මේක කරනවා නම් ඉතාම හොඳයි රෙස්ටොරන්ට් හොස්පිටැලිටි ෆීල්ඩ් එකේ ජොබ් එකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්න අයට. ඊළඟට අපි කතා කරන්නේ ෆුඩ් සේෆ්ටි සර්ටිෆිකේෂන්ස් ගැන. එතකොට සර්ටිෆිකේට් ගත්තොත් සර්ටිෆිකේට් 1 2 වගේ ඔප්ෂන් කීපයක් තියෙනවා. පළවෙනි ලෙවල් එක සහ දෙවෙනි ලෙවල් එක කරොත් සාමාන්‍ය ජොබ් එකක් කරගන්න ඇති. මේ ෆුඩ් සේෆ්ටි සර්ටිෆිකේට් එකේ මොනවද තියෙන ඇඩ්වාන්ටේජස් සහ මොන වගේ ජොබ් වලටද මේක වැදගත් වෙන්නේ? මේක ඉස්සලාම වැදගත් වෙන්නට ඇවි විශේෂයෙන්ම කැෆේ රෙස්ටොරන්ට්ස් වල වැඩ කරන කට්ටියට ඉස්සලා අපි RSA ගැන කතා කරලානේ. RSA එකේ අපි මේන් ඉන්වෝල්ව් උනේ ලිකර්ත් එක්ක වැඩ කරන කට්ටියටනේ. හැබැයි මේ සර්ටිෆිකේෂන් එක අවශ්‍ය වෙන්නේ රෙස්ටොරන්ට් පබ්ස් එකෙන් ෆුඩ් එක්ක වැඩ කරන කට්ටියට. කිචන් විතරක් නෙවෙයි වේටර්ස්ලා වගේ කට්ටියට උනත් මෙන්න මේ සර්ටිෆිකේට් එක අවශ්‍ය වෙනවා. එතකොට මේකෙදි මේන්ලි කතා කරන්නේ
බේසික් ෆුඩ් සේෆ්ටි ගැන ෆුඩ් කෑමක් ස්ටෝ කරන්න කොහොමද ක්‍රොස් කන්ටැමිනේෂන් එකක් වෙන්නේ නැති වෙන්න සර්ව් කරන්න ස්ටෝ කරන්න කොහොමද ඊට අමතරව ක්ලයන්ට් හැන්ඩලින් වගේ දේවල් තියෙනවා මේ වගේ ෆුඩ් සේෆ්ටි පැත්ත තමයි මේකේ විශේෂයෙන්ම ඒගොල්ලෝ කන්සන්ට්‍රේට් කරන්නේ මන් දන්න තරමට මේ දැනටත් නීත්‍යානුකූලව මේ ෆුඩ් සේෆ්ටි සර්ටිෆිකේට් එකක් තියෙන එක්කෙනෙක් හරි රෙස්ටුරන්ට් එකක ඉන්න එක නීතියෙන් මැන්ඩේටරි කරලා තියෙනවා එක ශිෆ්ට් එකකට මේ ෆුඩ් සේෆ්ටි සර්ටිෆිකේට් එකක් කරපු එක්කෙනෙක් හරි රෙස්ටුරන්ට් එකක ඉන්නවා. ඉතින් ඒ හින්දා මෙන්න මේ ක්වොලිෆිකේෂන් එකත් මාර වැදගත්. ඒ කියන්නේ ඔයාලට ජොබ් හන්ට් එකේ ඉන්න එක්කෙනෙක් නම් මේ වගේ ක්වොලිෆිකේෂන් එකක් වෙන්න පුළුවන් ඔයාගේ ජොබ් හොයන ගමනට. අපි ඊට පස්සේ වයිට් කාඩ් එක ගැන කතා කරමු. ඔව්. අපි මේකට කියනවා කන්ස්ට්‍රක්ෂන් වයිට් කාඩ් එක කියලා. කන්ස්ට්‍රක්ෂන් වයිට් කාඩ් එක කියන එක ඕනම කන්ස්ට්‍රක්ෂන් සයිට් එකකට යන කෙනෙක්ට තිබිය යුතු නිකන් ලයිසන් එකක් වගේ එකක්. ඒකත් අර බේසික්ලි සේෆ්ටි පැත්ත හැසිරෙන්න ඕන විදිය මේ හැම දෙයත් එක්කම ඔයා ස්ටඩි කරලා කම්පියුටර් උනාට පස්සේ ඔයාලට දෙන සර්ටිෆිකේෂන් එකක්. එතකොට මේකේ විශේෂත්වය තියෙන්නේ මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුළතදී කන්ස්ට්‍රක්ෂන් සයිට් එකක තියෙන work and safety ඊට අමතරව best practices මොනවා හරි unsafe දෙයක් දැක්කොත් අපි මොකද කරන්නේ? හදිසියට ගින්නක් ඇදගත්තොත් electrical appliance මොනවා හරි ෂෝට් වෙනවා නම් අපි මොනවද කරන්න ඕන? best practices මෙන්න මේව සම්බන්ධව තමයි මේ ප්‍රෝග්‍රෑම් එක යන්නේ. එතකොට මේක කන්ස්ට්‍රක්ෂන් සයිට් එකකට බය තියෙන ඕන කෙනෙක්ට ඔස්ට්‍රේලියාවේ කරන්න ඕන මැන්ඩේටරි ක්වොලිෆිකේෂන් එකක්. එතකොට සමහරවිට අහන්න කට්ටිය බලයි අපි කන්ස්ට්‍රක්ෂන් සයිට් වල යනවද අපිට ලොකු වැඩක් නැහැ මේකේ මොකද තියෙන බෙනිෆිට් එක කියලා. ඉතින් ඕගොල්ලෝ හැමෝම මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ ඔස්ට්‍රේලියාවට ආවට ගමන් ලේසියෙන් හොයාගන්න හම්බෙන පළවෙනි ජොබ් එකක් තමයි ක්ලීනින් ජොබ් එකක් කියලා කියන්නේ. එතකොට ක්ලීනින් ජොබ්ස් වලත් කන්ස්ට්‍රක්ෂන් සයිට් වල තියෙන ක්ලීනින් ජොබ්ස් තමයි මහා ගොඩක් තියෙනවා විශේෂයෙන්ම සබර්බ්ස් වල වගේ ඉන්න කට්ටියට අලුතෙන් එනවා ගෙවල් 100 200 ගණන් හැදෙනවා. එතකොට මේ හදන හැම ගෙයක්ම අපි කන්ස්ට්‍රක්ෂන් ක්ලීනින් කියලා කියනවා, රෙක් ක්ලීනින් කියලා කියනවා. ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. එතකොට ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක්ට වගේ කෙනෙක්ට හරිම ලේසි මේ කන්ස්ට්‍රක්ෂන් ක්ලීනින් එකක් වගේ හොයාගන්න. හරිම ලේසි වුණා. ඒ කියන්නේ ලොකු අමාරුවක් නැහැ හොයාගන්න. හැබැයි මෙන්න මේ වගේ ක්වොලිෆිකේෂන් එකක් තියෙනවා නම් ඒ කන්ස්ට්‍රක්ෂන් සයිට් එකට තනියෙම ගිහිල්ලා without supervision හරි ජොබ් එකක් ඉවර කරලා එන්න පුළුවන්. ඉතින් ක්ලීනින් ජොබ් එකක් හොයාගන්න ප්ලෑන් කරන එකකින්වත් මෙන්න මේ ක්වොලිෆිකේෂන් එකක් තියෙනවා කියන්නේ ඔයාගේ එම්ප්ලොයර් වුණත් ලොකු හෙසිටේෂන් එකක් නැතුව ඔයාලට ජොබ් එකක් දෙන්න කැමති වෙයි. ඉතින් කන්ස්ට්‍රක්ෂන් වයිට් කාඩ් කියලා කියන්නේ ඒ වගේ ක්වොලිෆිකේෂන් එකක්. මේකත් ඔන්ලයින් කරන්න පුළුවන්. ඩියුරේෂන් එකත් බොහොම කෙටි. ඉතින් මේකත් ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකට හදාගන්න ඔයාට ලේසියෙන්ම කෙටි කාලයකින් කරන්න පුළුවන් හොඳ ප්‍රෝග්‍රෑම් එකක්. අපි කතා කරමු සිකියුරිටි සර්ටිෆිකේට් එක ගැන. ඔව්. සිකියුරිටි සර්ටිෆිකේට්. ඒ කියන්නේ මෙහි සර්ටිෆිකේට් 2 in security කියලා ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. දැන් මේක කිව්ව ගමන් ඔයගලන්ට හිතේ ඔස්ට්‍රේලියාවට ගිහලා සිකියුරිටි ගන්න පුළුවන්ද? ඒ ඉන්නේ 6 7 ඩයල් මොම්බර දෙකක් කනලා කානුව කොබයි කියලා. එහෙම නැහැ. දැන් ඇතුලේ රට ඇතුලට ඇවිල්ලා බැලුවොත් එහෙම ඔස්ට්‍රේලියාවේ තියෙන සිකියුරිටි ඉන්ඩස්ට්‍රි එකම අපේ අසල් වැඩි රටවල් දෙකේ කට්ටිය තමයි අල්ලන්නේ ඉන්නේ. එතකොට ඔය ඉන්නවා දැන් මෝල් එකකට ගියත්, ක්ලබ් එකකට ගියත්, පබ් එකකට ගියත් ඉන්නවා හිටපු ගමන් සමෝවන් කට්ටිය, නිව්සීලන්ත කට්ටිය 6 7 ඩලර් ඩයල්. නමුත් මේ බවුන්සර් කියන එක නෙවෙයි. හරිද සුපර් මාකට් එකකට ඉන්න සිකියුරිටි. එහෙම නැත්නම් එතකොට ක්‍රවුඩ් කන්ට්‍රෝලර් කෙනෙක්. ඒ කියන්නේ පබ් එකක රෙස්ටුරන්ට් එකක ඇතුළට යද්දී ඒගොල්ලෝ තමයි පොඩ්ඩක් ID එක දාගෙන ඉන්නේ කවුද එන්නේ කින්ද යන්නේ කියලා. මේ පබ් එකක රෙස්ටුරන්ට් එකකදී ID එක සර්ච් කරනවා. ඉතින් මේ වගේ දේවල්. ඒ කියන්නේ උදාහරණ අර මිනිස්සුන්ට ගහන කරන ඒවා නෙවෙයි. හරිද? ඉතින් දැන් ඔස්ට්‍රේලියාව ගත්තොත් මෙන්න මේ ෆීල්ඩ් එක ඩොමිනේට් කරගෙන ඉන්න මේ සිකියුරිටි ෆීල්ඩ් එක ඩොමිනේට් කරන් ඉන්නේ අපේ අසල්වැටි රටවල් දෙකේ ඉන්දියාවේ සහ පාකිස්තානයේ කට්ටිය. ඉතින් මෙතන ලංකාවේ හෝ ඕනම කෙනෙක්ට ලොකු පොටෙන්ෂල් එකක් තියෙනවා මෙන්න මේ ප්‍රෝග්‍රෑම්ස් කම්ප්ලීට් කරලා මෙන්න මේ ෆීල්ඩ් එකට එන්ටර් වෙන්න. විශේෂයෙන්ම මම දැකලා තියෙනවා ෆීමේල්ස්ලට ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා මේ සිකියුරිටි ෆීල්ඩ් එකේ. මොකද ගොඩක් කට්ටිය මේකට අත ගහන්න නැති හින්දා. ඇඟපත හයිය නැති වුණත් හිත හයිය තියෙනවා නම් ෆීමේල් කෙනෙක්ට උනත් මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක මම පුද්ගලිකව දන්නවා කරා නම් මාර බෙනිෆිෂල් ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් මේකත් ඕගොල්ලෝ ඔස්ට්‍රේලියාවට ඇවිල්ලා කරන්න දෙයක් හොයනවා නම් සලකා බලන්න අනිවාර්යයෙන්ම සලකා බලන්න ඕන ප්‍රෝග්‍රෑම් එකක්. එතකොට මේක හැබැයි ටැවි තියෙන්නේ අර වගේ ෂෝට් කෝසස් නෙවෙයි.
එතකොට මේක පොඩ්ඩක් ඉන්වෙස්ට්මන්ට් එකක් පොඩ්ඩක් වැඩි ගාණක් වැඩි ප්‍රැක්ටිකල් ලෙක්චර්ස් වලට යන්න ඕන ඇසෙස්මන්ට් තියෙනවා මොකද ලොකු රාජකාරියක් යන්නේ සෙනගට සිකියුරිටි ජොබ් එකක් දෙන්න බෑනේ එහෙම ඔන්ලයින් කෝස් එකක් කරපු මොනසෙට ඉතින් ඒ වගේ හින්දා මේක පොඩ්ඩක් ටිකක් බරපතල ප්‍රෝග්‍රෑම් එකක් හැබැයි end of the day හොඳට paid high paid සහ මේ ජොබ්ස් තියෙන ෆීල්ඩ් එකට වට එන්ටර් වෙන්න තියෙන හොඳ ප්‍රෝග්‍රෑම් එකක්. මේකට තව විශේෂ රික්වයර්මන්ට්ස් තියෙනවා. නැෂනල් පොලිස් චෙක් එකක් ගන්න ඕනේ, බෑග්ග්‍රවුන්ඩ් චෙක් එකක් කරනවා. සහ මේවා ඉෂුව කරන්නේ ගොඩක් වෙලාවට ඒ ස්ටේට්ස් වලට අදාළ පොලිසියට සම්බන්ධ ආයතන වලින්. ඉතින් මේක කාලයත් එක්ක රිනියු කරන්න ඕනේ. ලයිසන් එකක් වගේ හම්බෙන්නේ සිකියුරිටි ලයිසන් කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ ලයිසන් එක වාගේ වැලිඩ් ලයිසන් එකක් තියාගන්න ඕනේ කාලෙන් කාලෙට රිනියු කර කර. ඉතින් බවුන්සර් කියන එක වෙනස්. මේක බවුන්සර් කෙනෙක්ට මේක තියෙන්න ඕනේ. නමුත් ඔයාට සාමාන්‍ය සුපර් මාකට් එකක, නයිට් ක්ලබ් එකක, එයාපෝට් එකක, එහෙම නැත්නම් ඉවෙන්ට් මැනේජ්මන්ට් කරන තැනක ක්‍රවුඩ් එක හැන්ඩල් කරන්න මේ හැම දෙයකටම මෙන්න මේ සර්ටිෆිකේෂන් එක ඔයාට පාත් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ රිසර්ච් එක කරද්දී ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා හෝ ඉන්න කලින් මෙන්න මේකත් ඔළුවේ තියාගන්න මේ සර්ටිෆිකේට් සිකියුරිටි සර්ටිෆිකේට් එක මාර වැදගත් ඔප්ෂන් එකක් වෙන්න පුළුවන්. දැන් ළමයි සම්බන්ධව ජොබ්ස් තියෙනවානේ කියන්නේ ප්‍රී ස්කූල් ටීචර් කෙනෙක් වෙන්න පුළුවන් නැත්නම් චයිල්ඩ් කෙයා ඒ වගේ කෙනෙක්ට අත්‍යවශ්‍යම සර්ටිෆිකේට් එකක් තියෙනවා ඒක ගැන කතා කරමු. ඔව් අපි ඕකට අපි කියන WWCC කියන එක. ඒක තේරෙන භාෂාවෙන් දිගාරලා කිව්වොත් එහෙම කියන්නේ work with children check කියලා. මේක ඕස්ට්‍රේලියාවේ ළමයින්ගේ සම්බන්ධව ළඟපාතක හරින්න මිනිස්සෙට තියෙන්න ඕන අත්‍යවශ්‍ය ක්වොලිෆිකේෂන් එක. එතකොට මේක විශේෂයෙන් වෙන්නේ ළමයිත් එක්ක හැන්ඩල් කරන උදාහරණයක් විදිහට ඔයා ස්කූල් එකක නර්සරි එකක කෑම ඉවුවොත් ඔයාට මේක තියෙන්න ඕන. හරිද? ස්කූල් නර්සරි එකක් වෙන්න ඕනේ. ස්කූල් එක ක්ලීනින් ජොබ් එකක් කරත් ඔයාට මේක තියෙන්න ඕන. ලෙක්චර් කෙනෙක් වුණොත් යුනිවර්සිටියට ඔයාට මේක තියෙන්න ඕන. ඉතින් මේක ගවර්න්මන්ට් රෙගියුලේෂන් එක මේගොල්ලෝ ස්ට්‍රික්ට්ලි මේක ෆලෝ කරනවා. මේකත් අර ඉස්සෙල්ලා කිව්ව ප්‍රෝග්‍රෑම්ස් වගේ ඉතාම පොඩි ප්‍රෝග්‍රෑම් එකක් නෙවෙයි. මාසයක් දෙකක් යනවා මේක කම්ප්ලීට් කරගන්න. මේකත් ඉස්සෙල්ලා නැෂනල් ක්‍රයිම් චෙක් එකට ගිහිල්ලා අර ඒගොල්ලෝ රිපෝට් අරගෙන ඔක්කොම උනනවා තමයි මේ ක්වොලිෆිකේෂන් එකක් ගන්න ඕනේ. විශේෂයෙන්ම කියන්න ඕන අලුතෙන් ඕස්ට්‍රේලියාවට එන කට්ටියට උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම හරි ඔයාගේ අපාර්ට්මන්ට් එකට හැබැයි ඉන්න අපාර්ට්මන්ට් එකේ මොනවද හරි කිව්වොත් මම ඔයාට ඩොලර් 50ක් දෙන්නම් දවසට මම මගේ බබා පොඩ්ඩක් බලා ගන්න ඔයත් ගෙදර ඉන්නේ කියලා ප්‍රශ්නයක් නැහැ කරාට. හැබැයි ඕස්ට්‍රේලියාවේ නීතිය අනුව හදිසියවත් ඔය ළමයාගේ අතප්පයක් කැපිලා හරි තුවාලයක් වෙලා හරි මොනවා හරි ඩැමේජ් එකක් වුණොත් එහෙම බේබි සිටින් කරේ ඔයා නම් ඔයාට මේ ක්වොලිෆිකේෂන් එක නැත්තම් ඔයාට අනිවාර්යෙන් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ පවුලේ කෙනෙක්ද හෝ ඔයා ගෙදර ඉඳන් ළමයෙක් බලාගත්තා මොනවා හරි අනිවාර්යෙන් මෙන්න මේ ක්වොලිෆිකේෂන් එක කම්ප්ලීට් කරලා තියාගන්න එක ඇඟ බේර ගන්න හොඳයි. සහ මේක ඕස්ට්‍රේලියාවේ ලීගල් රික්වයර්මන්ට් එකක්. විශේෂයෙන්ම බේබි සිටින් වගේ කරන කට්ටිය අනිවාර්යයෙන්ම මේක කරන්න ඕන. ඒ අරනහම ලෙක්චරර්ස්ලා ටීචින්ලා ස්කූල් එකක ක්ලීනින් කරනවා නම් ස්කූල් එකක උයනවා නම් ඕනම දෙයක් කරනවා නම් ළමයිත් එක්ක වැඩ ගන්න තියෙන්නේ මේ ක්වොලිෆිකේෂන් එක අත්‍යවශ්‍යයි. විශේෂයෙන්ම චයිල්ඩ් කෙයාර් ඉන්ස්ටිටියුට්ස් වල වැඩ කරන කට්ටියට අනිවාර්යයෙන්ම මේක ගන්න ඕනේ. ඉතින් මේක ගන්න එක ඊටාම වැදගත්. ඔයා මෙන්න මේ ෆීල්ඩ්ස් වල ජොබ් එකක් කරනවා නම්. එතකොට මේක ළමයි වෙනුවෙන් විතරක් නෙමෙයි තමන්ගේ සේෆ්ටි එක සඳහා අනිවාර්යයෙන්. ඒ කියන්නේ මේක මේ ළමයාගේ සේෆ්ටි එක විතරක් නෙවෙයි ලීගලි බැලුවොත් එහෙම මේක තමන්ගේ ඇඟ බේර ගන්න කරන්න තියෙන්න ඕන ක්වොලිෆිකේෂන් එක. මොකද end of the day ප්‍රශ්න අපි හිතලා වෙන්නේ නැහැනේ. මොකක් හරි වැඩක් අවුල් වුණොත් එහෙම ළමයට අසනීපයක් වුණොත් එහෙම හදිසි ඇක්සිඩන්ට් එකක් හරි මොනවා හරි වුණොත් ඔයා කෙයාට ඒක ඔයා නම් ඔයාට මෙන්න මේ ක්වොලිෆිකේෂන් එක නැත්තම් ඒක ප්‍රශ්නේ අන්තිමට කැරකිලා එන්නේ ඒ බේබි සිට් කරපු කෙනාට. ඉතින් ඒ වගේ අනවශ්‍ය එක්ස්පීරියන්ස් අපිට අවශ්‍ය නැති හින්දා ඔයා චයිල්ඩ් කෙයාර් යාළුවෙක් ගිහලා මේක බලා ගන්න කියලා යනවා නම් මෙන්න මේ ක්වොලිෆිකේෂන් එක අරන් තියාගන්න පස්සට පසුතැවිලි නොවන්නට. දැන් අපි ගොඩක් විස්තර කතා කරා ජොබ්ස් ගැන හොයාගන්න විදිහ සේෆ් විදියට කොහොමද කරන්නේ. එතකොට ඔයා අද මේ සෙෂන් එකෙන් දෙන පණිවිඩය මොකක්ද? ඔව් විශේෂයෙන්ම අද අපිට මට විශේෂයෙන්ම අපි කතා කරන්න ප්ලෑන් කරේ මේ ජොබ්ස් වලට. ඒ කියන්නේ ඕස්ට්‍රේලියාවට ආපු ගමන් අපි දකිනවා ආපු ගමන් ගෲප්ස් වල දකිනවා ඇවිල්ලා මාස 3යි මාස 6යි තාම ජොබ් එකක් නැහැ. සමහර ලාවට ළමයි කියනවා ඇවිල්ලා මේ ඉන්නේ මට තාම කන්න සල්ලි නැහැ බොන්න සල්ලි නැහැ. එහෙම හැමෝටම නෙවෙයි. නමුත් අපි දකිනවා අතරින් පතර. එහෙම අතරින් පතර දකින්නේ අර මෙන්න මේ දේවල් සමහර අයගේ අතරට ගිහිල්ලා නැති හින්දා.
උදාහරණයක් විදිහට අපි ඔයා දන්නවා නම් ඔයාට Uber delivery එකක් කාර් එකක් නැතුව කරන්න පුළුවන්කම තියෙනවා ෆුඩ් සයිකලයක් ස්කූටරයක් හොයාගත්තා නම් ඔයාට මේක කරන්න පුළුවන් තියෙනවා කියලා. ඔයා කවදාකවත් කියන්නේ නැහැ මට කන්න බොන්නවත් සල්ලි නැහැ කියලා. ෆුඩ් සයිකලයක් හරි ඔයාගෙන අමාරුවෙන් Uber delivery එකක් ගිහලා ඔයාට සල්ලි ටිකක් හොයාගන්න පුළුවන්. එතකොට ඕස්ට්‍රේලියාවේ හොඳකම තියෙනට ඇවි ඔප්ෂන් තියෙනවා. සමහරවිට අපි හිතන්නේ නැහැ සමහරවිට අපි දන්නේ. එතකොට ඕක අංක එක. ඒ කියන්නේ මම කියන්නේ හොඳ ජොබ් එකක් හම්බ වෙනකම් පර්මනන්ට් ජොබ් එකක් හම්බ වෙනකම් කාට වුණත් මේ Uber delivery එකකින් පටන් ගන්න පුළුවන්. ලෙක්චර්ස් ගිහිල්ලා ඇවිල්ලා හවස තියෙන වෙලාවෙත් කරන්න පුළුවන්. විශේෂයෙන් මතක තියාගන්න දෙයක් තියෙනවා මේ platform එක ගනුදෙනු කරද්දී ටිකක් කල්පනාකාරී වෙන්න ඕන. මේ hours ඔක්කොම අපි log වෙලා ඉන්න hours ඔක්කොම record වෙනවා. එතකොට ඔයාගේ visa එකේ ඔයාගේ work limitation එක compliant නැත්තම් ඒ කියන්නේ work limitation එක exceed කළා ඔයා app එකේ delivery කරලා තියෙනවා නම් end of the day centrally මේ data ඔක්කොම එක තැනක එකතු වෙනවා. ඒක ඔයාගේ visa extension එකේදී රටින් පිටට ගිහිල්ලා රටින් ආය ඇතුළට එද්දී අනිවාර්යයෙන්ම ඔයාව ප්‍රශ්න කරන්න පුළුවන්. අපි අනන්තවත් දැකලා තියෙනවා එයාපෝට් එකේම රට ඇතුළට ගන්න නැතුව hours exceed කරපු ඉඳලා හරවල ආපු කට්ටිය. ඉතින් මතක තියාගන්න ඕනේ මේ platform එක වැඩ කරද්දී hours ගන්න exceed කරන්න නැතුව මොලේ කල්පනා කරලා shape එකේ කරන්න. හොර වැඩ නෑ සෙල්ලම් කරන්න. සෙල්ලම් බෑ කරන්න පුළුවන් තැන් දිනා platform එක කරන්න. අපි කියන්නේ අපි කියන්නේ platform එකේ විශේෂයෙන්ම ලැබි අනිත් දේවල් ටික තමයි මේ certificate program ටික ගෙදර ඉඳලා ලේසියෙන් කෙටි කාලෙකින් කරගන්න පුළුවන්. low investment high reward තියෙන programs මේ program පහම එක පාර කරලා දාලා job හොයන්න එපා. job එකක් හොයන ගමන් හිමීට එකක් කරගන්න ඉන්න ගමන් ඔයාලට හිතෙනවා තාම දැන් market එකේ ඉන්න මේව හොඳයි මට contact එකක් හම්බුණා මෙන්න මේ job එක කරොත් මේක ගන්න පුළුවන් කියලා ඔයාගේ research එක කරලා ගැලපෙනවා නම් මෙන්න මේ වගේ option කරලා බලන්න. මොකද ඔයගොල්ලන්ව දැනුවත් කිරීමක් විදිහට තමයි අද දවසේ අපි මේක කරන්නේ. ඕස්ට්‍රේලියාවට එන්න ඉන්න කට්ටියට ඇවිල්ලා ඉන්න කට්ටියට ඔයගොල්ලන්ගේ ජීවිතේ පොඩ්ඩක් පහසු වෙනවා නම් ඒක තමයි අද එපිසෝඩ් එකේ අපි බලාපොරොත්තු වෙන්නේ. හිතනවා මේකෙන් උදව්වක් වෙයි කියලා. අනිවාර්යයෙන්ම. ඉතින් කමෙන්ට් එකක් දාන්න ප්‍රශ්නයක් තියෙනවා නම් ප්‍රශ්න අහන්න අපේ Facebook page එක හෝ එහෙම නැත්නම් YouTube එකේ පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. විශේෂයෙන්ම අර referral links වගේ දේවල් අපි content එකේ include කරන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඕන වෙලාවක අපිව contact කරන්න. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වෙලා ඉන්නවට. එහෙනම් ජය වේවා. ජය වේවා.